සම්පුවත් ලදසනින් රැගෙනෙන අපේ YouTube චැනලයට ඔබව සාදරයෙන් පිළිගන්නවා. මෙන්න දැන් ලැබුණු විශේෂ පුවතක්. සජිත් ජනපති උවහොත් අගමැති කමල් ෆොන්සේකාට ලබන විසිවනදා පාර්ලිමේන්තුවේදී පැවැත්වෙන ජනාධිපතිවරණයෙන් සජිත් ප්‍රේමදාස ජයග්‍රහණය කළහොත් අගමැති ලෙස සරත් ෆොන්සේකා පත් කරන ලෙස සමුග ජන බලවේගයේ මන්ත්‍රීවරුන් පිරිසක් ඉල්ලීමක් කර ඇති බව වාර්තාවනවා. කෙසේ නමුත් මේ පිළිබඳව අද සරත් ෆොන්සේකාගෙන් මාධ්‍ය වේදීන් කළ විමසීමකදී ඔහු පැවසුවේ එය තමන්ට දැනට ස්ථීරවම ප්‍රකාශ කළ නොහැකි බවත් සමග ජන බලවේගයේ නායක සජිත් ප්‍රේමදාස ජයගත හොත් ඔහුට සුදුසුයයි හැගෙන තීරණයක් ගනු ඇති බවයි. එමෙන්ම තමන්ට අවශ්‍ය වන්නේ රට වෙනස් කිරීමට දේශපාලඥයෙකු ලෙස දායකත්වයේ දැක්වීම බවත් තමාට ජනාධිපති හෝ අගමැති වීමේ ආශාවක් නොමැති බවත් ඉල්ලීමක් කළහොත් පමණක් ඊට එකඟ වීමට තමා සූදානම් බවත් ඔහු වැඩිදුරටත් පැවසීය. මෙවැනි පුවත් ඇසෙනින් දැනගන්න අපේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න අමතක කරන්න එපා. ඒ වගේම ඔබේ වටිනා අදහසත් කමෙන්ට් කරගෙනම යමු.